සදහම් සිතුවිලි නන්දන ප්‍රෞඪ ඉතිහාසයක කතාන්දරය දිගහැරෙන SLTV විහෙරක වර්ග අයිබන් තෙරුවන් සරණයි ඔන්න අපි අද දවසෙත් අද එකතු වෙන අපි ඔබ දන්නවා මේ SLTV බෞද්ධ නාලිකාව දවසකට ඔබට එක වීඩියක් අපි එකතු කරනවා මේ වීඩියෝ එක එකතු කරනකොට හොඳම දේ අලුත්ම දේ අරගෙන අපි එන්නේ राज्य इतिहास लिवीच विहारस्थान कथांधर कथा करना वेहरक वर्ण वेडसटहने वेहरक वर्ण वेडसटहनी लंका सैम ऐतिहासिक राज्य इतिहास लिवीच पंसल्य गावटे अनकोट अद दवसियान कुरनेल डिस्ट्रिक्ट यापो आसने महव नगरे याबदीन माखाडु गमत्पहुकुराकोट रद्गल्लेगम सीगिरिराजमह विहारस्थाने सीगिरिराजमह विहारस्थाने तमाद ओबट मे राजतिहास लीविच्चि वगतुग दिगहरिन्ने मे वेरक वरुण अट्पडक अतुलट गिहिन बलमु वेरक वरुण वेडसटहन अदमुनाद ओबट मे पंसल गैन मे राजतिहास गैन कियन्ने किला बलमु अपि अतुलट गिहिन वेरक वरुण वेडसटहन दवसे अभी एगुतिन SLTV बौद्ध नालिकावतुले अभी राज्य इतिहासिकेन लीविच्चि एवागेम शासनिक मेहवरकरण पंसल अलला अभी करणवा वेडसटहनक बौद्ध नालिकावक विधिहट वेहरक वरुण वेडसटहन वेहरक वरुण वेडसटहने अभी अद तोरागन्ने कुरनेल डिस्ट्रिक्टे यापवासने रद्गल्लेगम कियन ग्रामी पीटा तिबेन राज्य इतिहास कथा करना देवान पीतिस राजे राज्य समय अभ्यमी राज्य समय निर्माण ऐतिहासिक प्रौढ़ इतिहास विहारस्थाने विहारस्थाने कथा करना विहारस्थाने नगासीट वन आप गौरवीय स्वान्वास वेडकाट करना अभ्यमी अभी अद अवतीर्ण वेन्नीत महानूर युगेट अलला गेति कथांधर अभ्यमी टेमपीट विहार है यह विहार के कथा करोहांसी अद्तेन अद विशेष दया कपि मेतन मे वेडसटन करें SLTV नालिकावे गौरवीय प्रधान गौरवीय स्वान्न हंस माखड़ विपास स्वान्न हंस तेक्तम अदापीएकुतें मे पिरीवे गुणन नुवन सरसवी लबादेन अपे गौरवीय विहारस्था पिरीवनाधिपति गौरवीय स्वान्न हंस विपास स्वान्न हंस समय अवसर अपे हम दुर्वे अभी मे कथा मिथिनी अरगने अपे हम दुर्वे मे महानूर युगेट उमकांकन मेम विहार मे टेमपीट विहार है उपहांसे मेके आगे मुलगे तंग उपहांसे तरन दन्न विहारस्थान तेन स्वर्ण हाँसे नम कवट एक अन्न मुनादे हम दूर मे महानूर युगेट एक्तुच्ची विहार विधिट कथा कर मेक आवृदू अटस्य पणहतर इता मे पेरणी विहारस्थान मे विहार मंदिर मेकिन विशेषत्म मेकट की टेमपीट विहार संप्रदाय टेमपीट विहार संप्रदाय आरंभ महानुरोगी टेमपीट विहार कीलकना टेम कीलकिया गल कणुपीट इतकोटे मे विहार गुडनगल तीरने गल कणु हतरा मत एनिशातम मेकटे टेमपीट विहार कीलकिया इतकोटे मेकविल यापहु राजधानी तुलपीटला तीन ऐतिहासिक सिद्धस्थान अखटे महानुरुगी आरंभ करपु विहार कर्मांत्यक्तम मे टेमपीट विहार मिगतीन विशेषत्म मे टेमपीट विहार संप्रदाय गत्ताम विहार कलावगत्ताम मे ये युगे हिटपु कलाकरुवा मेकट भाविता करलतीनो मे क्रम दिकाक भाविता करलतीनो विहार एकिलकेन चित्र निर्माणेदि भाविता करलतीन एकट्यांगे ताक्षणिक क्रम वेदयक् तिबुना टेम्पराह प्रेस्को कियलवरला ये टेम्पराक्रमे किलकियान्ने मे कट्टि हदागत्तु विशेष मेटिवर्गयक् तुल लीये उड
ली लैल मत एक तवर लवर एक चित्र करानी एक अपट उड़ गिए हम बलागंड बुलुहांग है बहिम अभी कथा करो कथा करके नमक ये तोड़ते हैं टेम्पिटे विहार मेवा के विहार सामान्य घटा तूल किया किधर थी मेवा के विहार ये ना मंगितान ने सीमित प्रमाण एक तमाय लंकावी तीन ने मैं उधर हमें तो ना मैं टेम्पिटे विहार निर्माण कर लाने මේ ඉතා සීමිත ප්‍රමාණයක් තමයි ටැම්පිට විහාර මේ ලංකාවේ ගොඩනගලා තියෙන්නේ. දැන් මේ මේ මම අර කියපු මේ මේ තියෙන්නේ මේ ටැඹ හතර තියෙන්නේ. මේ තියෙන්නේ ගල් කණුව. ඔව්. මේ තියෙන්නේ මේ වාගේ ගල් කණු හතරක් මත මේ මේකට කියන්නේ පේකඩ කියලා වරලා මේ හැමදේම. එහෙමයි. මේක ලීයෙන් නිර්මාණය කරලා තියෙන්නේ. මේක අපේ හඳුන්නේ ආයේ වෙනසක් කරලා නැහැ නේ. නැහැ වෙනසක් කරලා නැහැ. මේ තියෙන්නේ යකඩ. මේක දාලා තියෙන්නේ පසු කාලීනව මේ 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 බිත්තිය पशुकालीन करपु निर्माणयाक मेत्तम मे भित्तिये संपूर्ण मे टेंब मे गल्कनु हतर निरावरणे वेला तमयि तिबिला तियेन्ने मेके इदिरि पवत्मु दिशा तमयि मे मे अर उड तियेन तट्टुये पवत्मट तमयि मे पशुकालीन हिटपुवाय मे रेल गेट दा महानूर युगे अपे हांदुरने कटयम कलाव मे मे मेवा महानूर युगे तिबुनु ए कटयम कलाव तम मे लियेन निर्माणय करला तियेन पेकड तियेन्ने पेकड हतरक उड तमयि मे गल्कनु मे मेवा करला तियेन्ने एक उड तमयि अर उड़े विहारे बुद्ध मंदिर निर्माण करलती है अतः हम दोनों महानूर युगे मे उक्कम महानूर युगे विहार महानूर युगे करन्नाव मेम विहारस्थाने दलदा मालिगाव सापेक्षव कटयम कलाव मनोवाट प्रदर्शन कटयम कलाव तेक् मे रेकगान देवल रेकगान वचन कियान्न तमापि एन्नी මේ විහෙරක වර්ණ වැඩසටහනක් තුලදී නේද අපේ හඳුන. ඉතින් අපේ ඇසටිවේ නාලිකාවේ ගෞරවනීය ප්‍රධාන ගෞරවනීය සුවන්වංශ මේ විහෙරක වර්ණ නිර්මාණය කරන්නේ මේ පන්සලේ වැඩසටහන විතරක් නෙමෙයි. අපි මුලින්ම කරේ පිට පන්සල් වලට ගිහින්. හැබැයි ලෝකේ හැමතැනම රටේ හැමතැනම මේ තියෙන ඓතිහාසික දේ රැකගන්න අපි කතා කරනවා. අපි යනවා මේ රත්ගල්ලේගම රජමහා විහාරස්ථානයේ सीगी राज्य में विहारस्थ सीट सैमता उबट पेन्नो अभी आना इलाट विहार गेट अभी हम गुरु अभी डबल चित्रकला दीवनुदूर्दू दुनक
73කට එහා මේ චිත්‍ර කලාව ඒ වගේම තියෙනවා යම් යම් තැන්වල පොඩි පළුදීම් තියෙනවා ඒක තමයි ඉතිහාසය විහෙරක වර්ණ වැඩසටහන අපි ලෝකෙට පෙන්වන්නත් අපේ හඳුනේ අපේ හේතුව ඒකම තමයි නේද වහන්සේට මේ චිත්‍ර කලාව ගැන මොනවද දැන් මේ විහාරය ගත්තාම අර මේ පරණ විහාරේ ටැම්පිට විහාරේ ගත්තාම මේක විශාල පිරිසකට වන්දනාමාන කරන්න බැරි නිසා තමයි අපේ හිටපු මුතුන් මිත්තෝ මේ නැවත අය අලුත් විහාර මන්දිරයක් ගොඩනගන්නේ. මොකද විහාරස්ථානයක මූලික විහාරංගයන් අතර සුවිශේෂ තැනක් ලැබෙනවා මේ විහාර මන්දිරයට. ඒකල කියන්නේ අපි ඒකට කියන්නේ මේ උද්දේශික චෛත්‍ය කියලා නේ කියන්නේ. අර උද්දේශක පාරිභෝගික ශාරීරික කියලා කියනකොට උද්දේශක ගණයට අයිති වෙන්නේ බුදුහාමුදුරන්ගේ හිඳිපිලිම උත්පිලිම වැඩ සිටින ස්ථානය තමයි බුද්ධ මන්දිරය කියලා කියන්නේ. එතකොට මේ බුද්ධ මන්දිරයේ අංග සම්පූර්ණව නිර්මාණය කරලා තියෙනවා. ඒ කාලේ හැටියට ගත්තාම ඒ අයගේ මේ නිර්මාණය පිළිබඳව අපිට පැහැදිලිවම මේ පුදුම එළවෙන ස්වභාවයක්. මොකද සුවිශාල විහාර මන්දිරයක්. මම හිතන්නේ මම විහාරස්ථාන පිළිබඳව මේ ලංකාවේම විහාරස්ථාන නරඹලා තියෙනවා. මේ විජිතපුරේ විහාර මන්දිරය ගත්තාම ඒකට සාපේක්ෂව තියෙන අංග සම්පූර්ණ විහාර මන්දිරයක් හැටියට තමයි මේක දකින්නේ. දැන් ඔබ වහන්සේ මේක නවීකරණය කරනවා මේක තවත් කාලයක් මේ තරක්සරිසකට බෞද්ධයන්ට වන්දනාමාන කරනවා. ඒතර අපේ හැමදෙන්නේ මේ සීගිරි රජමහා විහාරස්ථානය කියලා නම බැඳින්නේ. මේකට සීගිරි රජමහා විහාරස්ථානය කියලා කියන්නේ මේ විහාරස්ථානයට කේන්ද්‍රගත විහාර තව තියෙනවා හතක් තියෙනවා. මේ ගිරි විහාර තියෙනවා. දැන් මේක ගත්තාම සීගිරිය ඊට එහා පැත්තේ තියෙනවා මේ මොරගොල්ල ගම්මානයට මේ යාබදෝ පිහිටලා තියෙනවා තවත් සිද්ධස්ථානයක් අදේව නටමුම් වෙලා තියෙන්නේ සාමගිරි රජමහා විහාරයේ. එතනින් පස්සේ ඊට එහා පැත්තෙන් තියෙනවා කිලෝමීටර් 6කට විතර එහා පැත්තේ දිඹුල්ගිරි රජමහා විහාරය. ඊළඟට මේ බලල්ලේ දිඹුල්ගිරි රජමහා විහාරය. එතකොට දේවගිරියේ මේ ගත්තහම ගල්ගමුවේ දේවගිරි රජමහා විහාරය. ඊළඟට ගල්ගමුව ගත්තහම ගල්ගමුවේ නීලගිරි රජමහා විහාරය. ආදී කොට ඇති මේ විහාරස්ථානය කේන්ද්‍ර කරගෙන ගිරි නමින් නිර්මාණය වෙච්ච විහාර මේ කර්මාන්ත හතක් තියෙනවා. ඒ නිසා තමයි මේකට සීගිරි රජමහා විහාරය කියලා කියන්නේ. මේකට සීගිරි රජමහා විහාරස්ථානය කියලා කියන්නේ අන්නේ හේතුන් මත. ඉතින් මේ අපේ ලංකාවේ සිටින විදේශගත වෙලා සිටින අය හුඟක් අපේ හැමදෙරුනේ දන්නේ නැහැ මේ වගේ පෞරාණික ඉතිහාසයක් තියෙන පන්සල් කොහෙද තියෙන්නේ කොතනද තියෙන්නේ මේ වගේ දේවල් තියෙනවද කියලා දන්නේත් නැහැ. දැන් අපි අජිත් මල්ලිට පුළුවන් මේක මේ වීඩියෝ කරලා පෙන්නන්න මේවා හැම දෙයක්ම අපි හඳුන අපි පෙන්නනවානේ. ඒක තමයි මේ වෙහෙරක වර්ණයේ මේ ප්‍රතිපලය විශේෂත්වය. ඉතින් අපි පොඩ්ඩක් ඇතුළට ගිහින් බලමු. ඇතුළට ගිහින් බලන්න කියලා කියන්නේ අපි හඳුන මේකේ විශේෂත්වය තියෙන මේ සැතපෙන පිළිම වහන්සේ. සැතපෙන පිළිම වහන්සේ නම. ඇතුළේ තව වැඩ ඉවර නැහැ මේකේ නවීකරණය කරන එකේ ප්‍රසන්ස් කරන එකේ දැන් මේක අපි හඳුනන්නේ මේකතර අපේ හඳුනන්නේ මේකේ මේ අර අවුරුදු 72ක පරිණතභාවය තියෙනවා මෙතන. එතකොට ඔබ වහන්සේ මේකේ කොච්චරක් ප්‍රමාණයද මේ පිරිමේ මේ 18 රියන් කියලා තමයි කියන්නේ. සාමාන්‍ය විවාහරි කියන්නේ 18 රියනක් මේ උසැති බුද්ධ ප්‍රතිමාවක් කියලානේ. එතකොට මේකත් ඒහා සමාන උසක් තියෙන ප්‍රතිමාවක්. සැතපෙන පිළිමයක් කියලා තමයි මේ හඳුන්ලා තියෙන්නේ. ඒ කියන්නේ සතපිරිම පිළිමයක් කියලා කියන්නේ උත් පිළිම කියලා කියන්නේ මේකට. එතකොට මේ තියෙන්නේ මේ බුදුරජාණන් වහන්සේගේ අර ඉරියව්තු වෙන මුද්‍රා තියෙනවා. ඔව්. ඒ මුද්‍රාවලින් එක මුද්‍රාවක්. මේ ඔය මුද්‍රාවට කියන්නේ වරද මුද්‍රාව කියලා කියන්නේ. වරද මුද්‍රාව කියලා කියන්නේ බුදුහාමුදුරුව 80 මහා ශ්‍රාවකයන් වහන්සේලාට තනතුරු ප්‍රදානය කිරීමේ විලාසය දක්වන එක තමයි වරද මුද්‍රාව කියලා කියන්නේ. දෙවියෝ වැඩ සිටිනවා. ඔව් දෙවියෝ වැඩ සිටිනවා. සම්පූර්ණ. ඔව්. මෙතන අපි හඳුන්නේ දැන් මේ පැත්තෙන් ගත්තාම මෙතන මේ මේ ඉන්නේ මේ අග්‍ර ශ්‍රාවක දෙනම සරියුත් මුගලන් මහරහතන් වහන්සේලා දෙනම තමයි උතන වැඩ ඉන්නේ. එතකොට මේ ඉන්නේ මතු අනාගතයේදී මේ දිව්‍ය රාජෝත්තමයෝ දෙදෙනෙක් නේ මේ ඉන්නේ. නාතදීයෝ කියලා කියන්නේ අනාගතයේදී අපේ මේ බුද්ධෝත්පාද කාලය තුළ පහළ වෙන මෛත්‍රී බෝසත්යන් වහන්සේ. මේ ඉන්නේ විෂ්ණු දේව රාජෝත්තමයා. ඒ කියලා කියන්නේ බුදුහාමුදුරුව පිරිනිවන් මංචකයේ වැඩ ඉඳගෙන අවසානයේ මේ ලංකා ධරණිතලය බාර දෙන්නේ
අනාගතයේදී කවදාහරි මගේ සම්බුද්ධ ශාසනය ප්‍රතිෂ්ඨාපනය වෙලා පවතින ලංකාවේ ඒ නිසා ඔබට බාරයි මේ ලංකා ධර්ණි තලයේ තුල තියෙන සම්බුද්ධ ශාසනය කියලා වරලා ලංකා ධර්ණි තලයේ බාර දෙන්නේ විෂ්ණු දේව රාජෝත්තමයාට තමයි බුදුහාමුදුරු බාර දෙන්නේ මේ විහාරගේ වගතුක අපේ ගෞරවනීය ස්වාමීන් වහන්සේ මේ කිව්වා වගේම මේ විෂ්ණු දෙවියන්ගේ එතකොට ඒ වගේම නාත දෙවියන්ගේ අංග සම්පූර්ණ විහාරයක් දකින්න හරි දුර්ලභයි අපේ හඳුන්නේ ලංකාවේ මම ඒක යරකේ විජිතපුරයේ විහාරයට සමාන සමගාමීව නිර්මාණය කරලා තියෙන විහාරයක්. මොකද අපි මේ තව ටිකක් මේ යංකු පිටමාලයට බලන්න. පිටමාලෙත් අපේ හඳුන්නේ ඒහා සමානව. ඔව්. දැන් මෙතන ගත්තාම මේ ඇවිල්ලා වරලා මේ ගිහිගේ අත්තරලා ගිහිල්ලා වරලා පැවිදි වෙන අවස්ථාව එහෙම. ඒ කියන්නේ බුද්ධ චරිතයේ ඒ සුවිශේෂී සියලුම අවස්ථාවන් මේ විහාර කර්මාන්තය තුළ නිර්මාණය කරලා තියෙනවා. දැන් මේකට අපි කියන්නේ අර ඇතුලේ බුද්ධ මන්දිරයේ පිටපැත්තේ තියෙන පිටමාලේ මේ කියන්නේ. මේ පිටමාලේ එන ජනේජනයාට බුදුහාමුදුරුවන්ගේ බුද්ධ චරිතයේ සුවිශේෂී අවස්ථාවන් දැක බලාගෙන මතකයට නගාගෙන ඒ සද්ධාව පිහිටවාගෙන වන්දනාමානකරනද උමනාකාරයට තමයි කලාකරුවා මේ බුද්ධ චරිතයට සම්බන්ධ සිදුවීම් මේ විහාර මන්දිරය තුළ ප්‍රතිනිර්මාණය කරලා තියෙනවා. මේ තියෙන්නේ කන්ත කස්සය පිටින් මේ මේ අර නිරංජනාගගෙන් එහා පැත්තට පැනලා මේ ඒ සියලු සලුපිලි බාර දීලා එතකොට මේ උන්වහන්සේ ගියපු මේ තමන්ගේ ප්‍රධාන මේ රතාචාර්ය කන්ත මේ මේ චන්න ඇමතියා මේ චිත්‍ර කලාව ගත්තාම මේ චිත්‍ර කලාවේ අපේ හඳන් දැන් මේ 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 පාට කිරීම එක මේ ඉර බැහැගෙන යන හවස් යාමක ඉරද හඳ සඳ නේද ඔව් සඳහාව ඒකත් අමතක කරලා නැහැ ඒ නිර්මාණය නිකන් ඒක අංග සම්පූර්ණ ඒ හැම දෙයක්ම ගත්තාම අංග සම්පූර්ණ චිත්‍ර කලාව අපි මේ වටේ රූපරාමු දැන් මෙතනින් පටන් ගත්තාම මෙන්න මේ පැත්තට යන්නේ මෙතනින් මෙතනින් තමයි පටන් ගන්නේ මේ සිද්ධාර්ථ කුමාරෝත්පත්තිය. එහෙනම් එතනින් පස්සේ සිදුහත් කුමරු කාලදේවල මේ මේ තාපසයට මේ දැක්කීම. ඒකල කියන්නේ මේ සුද්ධෝදන මහරජුරුවන්ගේ ගුරුවරයාට අසිත් තාපසතුමාට. මේ ඊළඟට මේ සිදුහත් කුමාරයාගේ මේ අර මේ මොකද්ද මේ මේ ආස්කුස අර වප්මගුල් දවසේ ආනාපාන සතිය හසට පැනන කියලා වෙලලා ආනාපාන සතිය වඩන ආකාරය. එතකොට මේ මහාබිනිෂ්ක්‍රමණය. ඔය ආදී කොට ඇති එතනින් පටන් ගත්තාම මේ විහාර මන්දිරයේ නරඹන කෙනෙකුට බුදුහාමුදුරන්ගේ ඒ සම්පූර්ණ බුද්ධ චරිතය මේ තුල ප්‍රතිනිර්මාණය කරලා තියෙනවා. වස්තු ඒ විදිහටම තියෙනවා. වස්තු තියෙනවා. ඒකයි මේ විහාරයේ තියෙන වටිනාකම. අපි දැන් මෙහෙම රවුම් ගිහින් එළියට ඔව් දැන් හැම දෙයක්ම දැන් මේ මේ තියෙන්නේ මේ මේ ආලෝක යක්ෂය බුදුහාමුදුරු දමණය කරපු අවස්ථාව මේ මේ ඒක බොහොම අපූර්වට කලාකාරයා නිර්මාණය කරලා තියෙන යක්ෂයෝගේ තියෙන ඒ රෞද්‍ර බව මේ දැඩි බව ඒවා බොහොම අපූර්වට නිර්මාණය කරලා තියෙනවා එහෙමයි දැන් මෙතනින් අපිට මතකයි පුංචි කාලේ අපි යනකොට මෙතනින් එන්නේ නැහැ බයයි බයයි අම්මලත් එක්කන් මෙතනින් ආපුවහම මගක් ආපුවහම මෙතනින් එහාට දුවනවා අපි මොකද මේ ආලෝක යක්ෂය ගාවින් එන්න බයයි ඒ තරම් චිත්‍ර ශිල්පියා කියන්නේ නිර්මාණය කියන්නේ හදවතින් කරලා තියෙනවා චිත්‍ර කලාව ගැන අමුතු කතාවක් කරන්න පුළුවන් නේද දැන් මේ මේ බුද්ධ ප්‍රතිමා ගත්තාම අංග සම්පූර්ණයි වගේ තියෙන බුදුහාමුදුරන්ගේ තියෙන සිව්මැලි බව බුදුහාමුදුරන්ගේ තියෙන මහා කාරුණිකත්වයේ ඒ සියලු දේවල් කලාකරුවා මේ බුද්ධ ප්‍රතිමාව තුළින් ප්‍රතිනිර්මාණය කරලා පිළිබිඹු කරලා තියෙනවා ඒකයි වටිනාකම ඒක තමයි මේ මේ කලාවේ වටිනාකම ඒක තමයි දැන් අපි මේ විහාර මන්දිරයේ ඇතුලේ මේ ඔය දේවල් පෙන්වුවේ අපි රූපරාම වලින් උඹලත් දෙන්න අපේ කතාවත් එක්කම මේ මිහින්තලා ඔය අඟුලිමාල මේ චින්චිමානිකාව මේ දමණයමයි තියෙන ගොඩක් තියෙනවා ඔව් ඔව් දැන් ඒකයි විශේෂත්වයේ තියෙන මෙතන මේ දැන් මේ තියෙන්නේ දමන ටික තියෙන්නේ අතනින් දම්ම ආලෝක යක්ෂය නාලාගිරි අඟුලිමාල එතනින් පස්සේ මේ මේ චින්චිමානිකාව එතනින් පස්සේ අර කවුද මේ මේ සච්චක
පරදණ එක මේ බුදුහම මේ කවුද සක්‍ර දේවේන්ද්‍රයන්නේ ඇවිල්ලා මේ සත්‍යගතිකම් වාද කරන කොට එයා බය කරන්නේ මේ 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 සම්බුද්ධ ශාසනේ ආරම්භ කරන්න වැඩම කරමු ධර්ම දූතයන් වහන්සේලා කියලා මිහිඳු මහ රහතන් වහන්සේ මිහින්තලාවට වැඩම කරලා මිශ්‍රක පවෝඩ ඉඳගෙන මේ දේවානම්පියතිස්ස රජුරවන්ට මේ ප්‍රශ්න අහනවා මේ මේ දේවානම්පියතිස්ස රජුරවන්ගේ ඒ ප්‍රශ්න අහන අවස්ථාව තමයි මේ තියෙන්නේ අර නාගහේ අවුරුදු කීයක් විතර පැරණිද මේක අවුරුදු 300කට වඩා පැරණි මොකද නාගහක් කියලා කියන්නේ ඊටාම හිමින් වැඩෙන ශාක වර්ගයක් එතකොට මේකේ තියෙන විශේෂත්වය තමයි මේකත් මේ බෝධින් වහන්සේ නමක් ඒ කියන්නේ බුදුරජාණන් වහන්සේ නමට බුද්ධත්වයේ ලබන්න පිළිදුන්නු බෝධින් වහන්සේ නමක්. ඒ නිසා තමයි බොහෝ දිනාගේ ගෞරවයට පූජනීයත්වයට පත් වෙන ආකාරයට මේ විහාරස්ථානයක මේ නාගස් රෝපණය කරලා තියෙන්නේ. එතකොට මේ නාගහ ඇවිල්ලා අවුරුදු 300කට වඩා ගොඩාක් පැරණි මේ නාගහක්. මේක විශාලත්වයේ දිහා බලනකොට මේක අපි ඉතිහාසය පිළිබඳව අහනකොට අපි ඉන්න පැරණෝ පවා ඒකට කියන්නේ අපිත් පුංචි කාලේ මේකේ විදිහටම තමයි අපි දැක්කේ කියලා වල්ල දුර්ලභ නාගහ කවුරු 300 විතර පැරණි ඊළඟට අපේ හැමදෙන්න දැන් අපේ මේ වෙහෙ මේ මේ ධර්මශාලාව ගැන ගත්තාම අපේ හැමදෙන්න මේකේ මේ අවුරුදු කීය ඒ අර අර කාලෙම ඔව් දැන් මේක ඇවිල්ලා වෙලා පුරාවස්තුවක් වෙලා තියෙන. ඒ කියන්නේ සාමාන්‍ය පුරාවිද්‍යාත්මක සාධක එකතු කරලා වෙලා ගත්තාම පුරාවස්තුවක් වෙන්නේ අවුරුදු 100කට වඩා පැරණි ගෘහ නිර්මාණයක් තමයි පුරාවස්තුවක් වෙන්නේ. එතකොට මේකත් දැන් අවුරුදු මේ 100 ගාණක් වෙනවා. අපි අර දොරගම පේශාවලලු 3ක් සහිතව නිර්මාණය කරලා තියෙන ධර්මශාලා මන්දිරයක් වගේ. පේශාවලලු 3ක් තුනක් සහිතව වහලි. ඔව්. දැන් මේ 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 නිර්මාණයත් එක්කම නික පෞරාණික භාවය නේද හඳුන්නේ. අපිට මෙතන ඉඳන් පෙන්වන්න පුළුවන් ඇතුළ පේසාවලලු 3ක් එක්ක නිර්මාණය වෙච්චි ධර්මශාලාවක්. ඔව්. අර තියෙන ලොකු මේ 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 වහල 3 පේසාවලලු 3 රඳවලා තියෙන ලොකු අර මේ කණු තියෙන්නේ. එහෙමයි. ඒ කණු මත තමයි පේසාවලලු 3 නිර්මාණය කරලා තියෙන්නේ. මේක මේ අති පරිණ මේ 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 කණු වලින් අපේ හැමදෙන්න පෙන්වන්නේ වෙනම ඉතින් මේ කණු වලින් පුදුම විදියට සත්‍යතාවය පවතින. ඔව් ඒ තියෙන එකේ කියන්නේ මේ සම්බුද්ධ ශාසනයේ තියෙන අභිමානය සහ මේ විශ්වාසය. දැන් අර කණු වලින් අපේ හැමදෙන්න දැන් මෙච්චර ශක්තිමත් කණු නිර්මාණය කරන්නත් උඹ ඒ ඒ තරම් විශ්වාසයක් තිබෙනවා. තියෙනවා. පෞඩත්වයේ ඒ සියල්ල මේ ප්‍රති නිර්මාණය කරලා තියෙන මේ ගෘහ නිර්මාණ මේ කලාව තුළ හරි එතකොට අපි හඳුන්නේ ඔබ වහන්සේ කියන්නේ මේක ක්‍රිස්තු වර්ෂ 2000 වසරේ මේ චෛත්‍යයක් මේකේ තියෙන විශේෂත්වය තමයි මේ අර චෛත්‍ය මේ නිර්මාණය කරපු ආකාරය තියෙනවානේ ඒ ආකාර වලින් මේ ධාන්‍යාගාරය කියලා කියන්නේ වීගොඩියක හැඩයට නිර්මාණය කරපු චෛත්‍ය ලංකාවේ බොහොම මේ දුර්ලභයි දැන් අපි දැකලා තියෙන හැටියට කැලණිය රජමහා විහාරස්ථානයේ තියෙන විහෙර වහන්සේ ධාන්‍යාගාර චෛත්‍යයක් ඊට සාපේක්ෂව මං හිතන්නේ ලංකාවේ ධාන්‍යාගාර ස්තූප නිර්මාණය වෙලා තියෙන බොහොම අඩුයි සීමිත ප්‍රමාණයක් තියෙන්නේ ඒ අතරින් සුවිශේෂ ස්තූප විහෙර වහන්සේ නමක් තමයි මේ ධාන්‍යාගාර හැඩයෙන් නිර්මාණය වෙලා තියෙන්නේ මේක මේ පසු කාලීනව තමයි මේ විදිහට ගොඩනගලා තියෙන්නේ මෙතන මේ නෂ්ටාවශේෂ චෛත්‍යයක මුල් ආකෘතිය නටබුන් විතරයි තිබිලා තියෙන්නේ ඊට පස්සේ තමයි ඒ මේ පසු කාලීනව ඒක මේ ගොඩනගලා තියෙන නිර්මාණය කරලා තියෙන වන්දනාමාන කරන්න දුර්ලභ හැඩයකින් යුක්ත මේ චෛත්‍ය නිර්මාණය වෙන්නේ ලංකාවේ තුල බොහොම සුළු ප්‍රමාණයක් ධාන්‍යාගාර චෛත්‍යයක් ඔබ දකිනවා නම් කැලණි විහාරේ ඔබට දකින්න පුළුවන් ඊළඟට මෙම අපි ඔය කතා කරන විහාරස්ථානයේ මේ චෛත්‍ය නිර්මාණය වෙලා තියෙනවා ධාන්‍යාගාර හැඩයෙන් යුක්ත චෛත්‍යයක් අපි හම්බුනේ ඒක තමයි විශේෂත්වය එතකොට මේකේ මේ තියෙන ඓතිහාසික පෞරාණිකත්වය පිළිබඳව අපට මේ පුරාවිද්‍යාත්මක මූලාශ්‍ර කීපයක් තියෙනවා අපි පොඩ්ඩක් බලමු එතනට ගිහිල්ලා
එතකොට මේ මේ විහාරස්ථානේ වටාවටම අපේ හඳුන්නේ පෞරාණික භාවයේ උපනාම වනවනේ. ඔව්. මේක මොකද්ද අපේ හඳුන්නේ? මේක මේ මල් ආසනයක්. ඒ කියලා කියන්නේ බැතිමතුන්ට බුදුහාමුදුර ඉස්සරහ පිට මල් පහන් තියලා වන්දනාමාන කරන්න තමයි මේ මල් ආසනය නිර්මාණය කරන්නේ. ඒ වගේම තව මේකට අපි කියන්නේ මේ සිරිපතුල් ගල කියලා කියන්නේ. එහෙමයි. ඔය සිරිපතුල් ගලේ පුරාවිද්‍යාත්මක වටිනාකම තමයි දැන් මේක ක්‍රිස්තු වර්ෂ දෙවෙනිවසී දෙවෙනිසියවසී කියන එක අනුරාධපුර මුල් යුගයේට මේ සාක්ෂියක් තමයි මේ පුරාවිද්‍යාත්මක මූලාශ්‍රයක් තමයි මේ සිරිපතුල් සහිත ගල ඡත්‍රයේ ඡත්‍රයේ සහිත සිරිපතුල් ගල දැන් මේ තියෙන ඡත්‍රයේ මිට මේ තියෙන්නේ ඡත්‍රය කියන්නේ කුඩේටනේ කුඩේට එතකොට මේ තියෙන කුඩේ හැඩය තමයි මේ ගලේ නිර්මාණය කරලා තියෙන අය එහෙමයි එතකොට මේ තියෙන සිරිපතුල ඒ කියලා කියන්නේ මේ කුඩයක් ඉහෙලලා තියෙන ආකාරයෙන් කලාකරුවා බලාපොරොත්තු වෙලා තියෙන්නේ බුදුරජාණන් වහන්සේට කරන ගෞරවයක් මේ උන්වහන්සේගේ සිරිපතුලට මොකද මේ බුද්ධ ප්‍රතිමාව නිර්මාණය වෙන්න ඉස්සරලා පූර්ව යුගයේ බුදුහාමුදුරුවෝ වෙනකොට බෞද්ධ කලාකරුවා භාවිතා කළේ මේ බුදුහාමුදුරන්ගේ සංකේත නෙළුම් මල සිරිපතුල ධර්ම චක්‍රය කියන ඒවා තමයි භාවිතා කළේ එතකොට ඒ අතර අනුරාධපුර මුල් යුගයේ නිර්මාණය වෙච්චේ මේ ශෛලමය කැටේමක් හැටියට තමයි මේ සිරිපතුල. ඔව්. ඡත්‍රයේ සහිත සිරිපතුල් ගල මේ හඳුන්වලා තියෙන්නේ. ඒක තමයි මේ තියෙන්නේ. බෝධින් වහන්සේ අවුරුදු 70කට විතර කාලේ එහා තමයි මේ බෝධිය ප්‍රතිෂ්ඨාපනය කරලා තියෙන්නේ. ඒ කියන්නේ අනුරාධපුරයේ ජයශ්‍රී මහ බෝධීන්ගේ අනුශාකාවක් තමයි මේ වැඩම කරලා වරලා මෙතන රෝපණය කරලා තියෙන්නේ. ඒකට මේ බෝධින් වහන්සේට ඉස්සරලා මේ අපි දකින චෛත්‍ය මළුවේ වෙහෙර මළුවේ මේ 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 පැත්තට වෙන්න තමයි බෝධින් වහන්සේ මේ මුල් බෝධින් වහන්සේ තිබිලා තියෙන්නේ. ඒ කියලා කියන්නේ අර අෂ්ටඵල බෝධියෙන් පැන නැගුණා කියලා කියනවා සංගමිත්තා මෙහෙණින් වහන්සේ ජයශ්‍රී මහ බෝධියේ වැඩමවාගෙන එනකොට තන්ත්‍රි මලේ තමයි මේ සංගමිත්තා මෙහෙණින් වහන්සේ රැ කාලය ගත කරලා තියෙන්නේ රාත්‍රිය ගත කරලා තියෙන්නේ අනුරාධපුරයට එන්න පෙර රාත්‍රිය. එතනින් අෂ්ටඵල බෝධියක් පැන නැගිලා තියෙනවා. මේ මේ ජයශ්‍රී මහ බෝධීන්ගේ තියෙන ආනුභාවයේ ශක්තිය මේ නිසා මේ අෂ්ටඵල බෝධි 8ක් පැන නැගිලා තියෙනවා. ඒ අෂ්ටඵල බෝධින් වහන්සේලාගෙන් අය පැන නැගෙච්චි දෙතිස් ඵල බෝධියක්. මේ ඒ දෙතිස් ඵල බෝධියෙන් 32 වෙනි බෝධිය තමයි මේ රහත්ගල් විහෙර කියන එකේ මේ රෝපණය කරලා තිබිලා තියෙන්නේ. ඒක පසු කාලීනව බැතිමතුන්ගේ මේ වන්දනාමාන කිරීම සහ අසීමිත ශ්‍රද්ධාව නිසා කිරිය වලින් දෝවණය කරලා ඒක ඒක විදිහේ පුද පූජාවන් කරලා මේ ඒක පිරිනම් පාලා තියෙනවා. එතකොට දැන් මේ බෝධිය ගැන කතා කරනකොට අපේ හඳුන්නේ මේ දැන් ඔබ වහන්සේ අලුත් නිර්මාණයක් කරනවා. ඔව්. ධර්ම දේශනා කිරීම සඳහා ධර්මාසනයක් ඒ වගේම සමාධි බුදු පිළිමයක් ඔබ වහන්සේ නිර්මාණය කරනවා. ඔව්. දැන් මේ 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 ස්ථානේ පොය දවසකට ධර්ම දේශනා කරන්න මේ වගේ තැනක ඔබ වහන්සේ හිතුනේ ඇයි නිර්මාණය කරන්න මේ විදිහට අලුත් විදිහට? මට හිතුනේ මේ මේ බුදුහාමුදුරුව හැම වෙලාවකම මේ පරිසරයට ගොඩක් මේ ආදරය කරපු කෙනෙක්. ඊළඟට උන්වහන්සේ මේ එලිමහනට ගොඩක් මේ ලෙන්ගතු කෙනෙක්. ගහකොළට ලෙන්ගතු කෙනෙක්. ඒ නිසා මට හිතුණා බුදුහාමුදුරන්ගේ උතුම් සද්ධර්මයේ දේශනා කරනකොට මේ ස්වභාවික පරිසරය තුළ ඉඳගෙන ධර්ම දේශනා කරනකොට ශ්‍රවණය කරන ශ්‍රාවකයන්ගේ මනසට ලොකු නිකන් පිබිදීමක් තියෙනවා. සහ මේ අර ආකර්ෂණය කර ගැනීමේ ස්වභාවිකත්වයත් එක්ක ලොකු හැකියාවක් තියෙනවා. ඉතින් ඒ නිසා මම තීරණය කළා මේ මේ එලිමහනේ මේ විදිහට එලිමහන් මේ ධර්මාසනයක් නිර්මාණය කරන්න ඕනේ කියලා වරලා. එතන විතරනේ තව බලන්න ගොඩක් තැන් තියෙනවා. මේ අපේ ගෞරව සුවන්වහන්සේ මේ රාජ්‍ය ඉතිහාසය ගැන ලියවිච්ච විහාරස්ථානය ඒ විදිහටම තියාගෙන වහන්සේ ඒ ඉතිහාසයේ තව පරිපූර්ණ භාවයක් ලබා දෙමින් ප්‍රතිසංස්කරණය කරනවා. ඉතින් අපේ ඇස ටීවී බෞද්ධ නාලිකාව බලා ඉන්න ඔබටත් පුළුවන් අපිත් එක්ක එකතු වෙන්න. මේ පන්සල් හදන්න, පන්සල් වලට සහයෝගය ලබා දෙන්න, පන්සල් වලට ශක්තියක් වෙන්නට අපේ ගෞරවනීය සුවන්වහන්සේත් එක්ක එකතු වෙන්නට පුළුවන්. ඉතින් ඔබට මේ රූප රාමුවලින් බලන්න පුළුවන් අපේ හැමදෙන්නම විශේෂත්වයක් තියෙනවා. මේ කලා ශිල්පිය ගැනත් අපි පොඩ්ඩක් කතා කරන්න ඕනේ. මේ මොකද අපේ තරුණ කලා ශිල්පියෙක් ඔබ වහන්සේ හැම නිතරම කියනවා මේ මේ මෙහෙම කරන්න කියලා. ඔබට බලන්න පුළුවන් අපේ හැමදෙන්නම මේ
සරණ ධර්මාසනේ මේක මහා පුදුමාකාර දැන් මම ඉස්සෙල්ල දකින්නකොට මම හිතුවා මේ ලී වලින්ද නිර්මාණය කරලා තියෙන්නේ කියලා මොනවද ඔබ වහන්සේ මේ නිර්මාණයත් එක්ක ඔබ වහන්සේ මොනවද මේ සිතට නැගුණේ මේක මේ විදිහට කරන්න මෙතන මේ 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 නිර්මාණය කරන්න මේ විහාරස්ථානය තුළ මේ මූර්ති නිර්මාණය කරනකොට මට අහම්බෙන් තමයි මේ ලාබාල කලාකරුවා හම්බ වෙන්නේ. එහෙමයි. කුරුණෑගල තිත්තවැල්ල පදිංචි වෙලා ඉන්න කසුන් නිරන්ද කියන කලාකරුවා. බොහොම ලාබාල වයසේ කලාකරුවෙක්. හැබැයි ඔහු තුළ තියෙන ඒ ප්‍රතිභාමය කුසලතාවයන් එයා කරපු නිර්මාණයන් තුළ අද පැහැදිලිවම ප්‍රකට වෙලා තියෙනවා. දැන් මේ නිර්මාණය මට උවමනා විදිහට මං කියපු හැටියට මෙයා ඒක ප්‍රතිනිර්මාණය කරලා තිනවා. පැත්තෙන් අර හස්තිරාජයේ මේ කුඩය ඉසලාගෙන ඉන්න විදිහට මේ ධර්මාසනේ මේ අර ස්වභාවිකත්වය කියලා කියන්නේ ලී කැටේමෙන් නිර්මාණය කරපු එකක් හැටියට තමයි මේක මේ දකින කෙනෙකුට මේ පේන්නේ ඇහැ ගැටෙන්නේ. ඒ විදිහට ඒක ඔව් කුසන් මෙට් එක ඒ ප්‍රතිනිර්මාණය බොහොම අපූර්වවට කරලා තියෙනවා. බොහොම දක්ෂ මේ කලාකරුවෙක් මූර්ති ශිල්පියෙක්. දැන් අවුරුදු 100කට 200කට ඉස්සරලා වෙච්ච නිර්මාණයක් අපි එහා පැත්තේ දැක්කනේ. ඔව්. එතකොට තවත් අපේ හඳුන්නේ අවුරුදු 100ක් විතර යනකොට මේ නිර්මාණය තියෙනවා ඓතිහාසිකව. දැන් අර එහා පැත්තේ අර නිර්මාණය ගත්තාම සංගමිත් තමිහින් වහන්සේ මේ ජයසි මහබෝධිය වැඩම කරන මේ නිර්මාණය ගත්තාම ඒකත් මේ පොන්චි කලාකරුවාගේ නිර්මාණයක්. දැන් අපේ අඳන ලස්සන ගෙයක් හදලා සංගමිත තෙරණිගේ පිළිරුව මෙහෙම නිර්මාණය කරන්න අපේ අඳුරේ මෙතන මේ ඔබ වහන්සේට හිතෙන සිතුවිලි මහා හරි දුර්ල දුර්ලභයි සංඝයා වහන්සේ කෙනෙක් නමට එන හිතුනේ ඇයි අපේ අඳුන්නේ මෙහෙම සංගමිත තෙරණියගේ පිළිරුවක් මේ වගේ ස්ථානයක බෝධින් වහන්සේ සමීපේනේ. මොකද ජයශ්‍රී මහ බෝධින් වහන්සේ ලංකාවට වැඩම කරගෙන ඉන්නේ මේ සංගමිත මෙහෙණින් වහන්සේ කියලා කියන්නේ මිහිඳු මහ රහතන් වහන්සේගේ නැගෙනි. ඒකට අපි කියන්නේ මේ දුමින්දා ගමනේ කියලා කියන්නේ. අපි ඒක ඉතිහාසයේ ශාසන ඉතිහාසයේ හඳුන්වන්නේ සංගමිත මෙහෙණින් වහන්සේගේ ආගමනේ දුමින්දා ගමනේ කියලා වෙලලා. මිහිඳු මහ රහතන් වහන්සේගේ ආගමනේ අපි හඳුන්වන්නේ මහින්දා ගමනේ කියලා වෙලලා. ඒකයි මෙතන තියෙන විශේෂත්වය. දුමින්දා ගමනේ තුල සංගමිත මෙහෙණින් වහන්සේ මේ ජයශ්‍රී මහබෝධි මේ බෝධින් වහන්සේ අංකුරේ මෙහාට රැගෙන එනකොට 18 කුලයකට අයිති ශිල්පීය ඥානයන් තියෙන කුල 18ක් අඬ ගහගෙන ආවා. ඒ අඬ ගහගෙන ඇවිල්ලා තමයි අපේ ලංකාව මේ මේ කලා කෞතුකාගාරයක් බවට පරිවර්තනය කරන්න උවමනා කරන සියලුම ශිල්පීන් අඬ ගහගෙන ඇවිල්ලා ඒ නිර්මාණයන් තමයි අද ලංකාව පුරාවටම අපිට දකින්න ලැබෙන්නේ ශිල්පීන්ගෙන් ඒ પરම්පරාවලින් සම්ප්‍රදායන්වලින් ගොඩනැගිච්ච අපේ ඒ ප්‍රෞඩත්වය. ඇසටේවි නාලිකාව මේ ප්‍රෞඩත්වය ගැන අපි හඳුන්නේ කතා කරනකොට වෙහෙරක වර්ණ වැඩසටහන කතා කරනකොට අපිව නරඹන්න අපි හඳුන්නේ වෙහෙරක වර්ණ වැඩසටහන නරඹන්න කොටසක් එකතු වෙලා ඉන්නවා. පන්සලක ගේට්ටුවෙන් ඇතුල් වෙන ගමන් අධ්‍යාපනය පිළිබඳව අපිව අහගෙන ඉන්න අයටත් අපේ හඳුනන ප්‍රෞඪ ඉතිහාසය ගැන ලියා ගන්න පුළුවන් කාරණු කාරණා තියෙනවා. සංගමිත තෙරණිය ගැන ඔබ වහන්සේ කිව්වා වගේ අපේ හඳුනන අපේ දරුවන්ට හොඳ අත්වහලක් වෙනවා මේ දැනුමක් දැනුමක් ඉතිහාසය ගැන ලියන හොඳට අහගෙන ඉන්න මේ ඉතිහාසය ගැන අපි මේවා ඇසටිවි නාලිකාවෙන් එකතු කරන්නේ මේ ඉතිහාසයත් ඔබට දැනුවත් වෙන්නට අවශ්‍යයි. මේ වකවානුවේ තරුණයන් හැටියට ඒ වගේ බාලමාලු වැඩි හිටියන් හැමෝටම දැන් පසක අපේ හඳුන්නේ සමාධි බුදු පිළිමේ මේ පැත්තේ සංගමිත්ත තෙරණියගේ පිළිරුව මැදින් ඔබ වහන්සේ ධර්ම දේශනා කරන්න ධර්මාසනය කරන්න මේ පැත්තෙන් නිසංසල පරිසරයක මිනිසුන්ට ධර්මය ශ්‍රවණය කරන්න හොඳ පරිසරයක් නිර්මාණය කරලා තියෙනවා. ඉතින් ඒ පරිසරයත් එක්ක ඔබ වහන්සේ මොකක්ද කියන්න හදුව දැන් ආය මොකක් කර එකක් මේ අලුතෙන් මේ ගොඩනගෙන මේ ශෛලමය නිර්මාණය පිළිබඳව මට විශේෂයෙන් මතක් කරන්න ඕනේ. එහෙමයි. මොකද මේ නිර්මාණය බොහොම අසහාය නිර්මාණයක්. එහෙමයි. මොකද අපි දන්නවා මේ අනුරාධපුරයේ මහමෙවුනා උයනේ වැඩ ඉන්න සමාධි බුද්ධ ප්‍රතිමාව කියලා කියන්නේ ඕනෑම කෙනෙකුගේ ඕනෑම දරුණු පුද්ගලයෙකුගේ සිත මොහොතකින් සමාධියකට මෘදුභාවයට පත් කරන්න පුළුවන් එකක්. මට මතක් වෙනවා මේ ඉන්දියාවේ හිටපු මේ අගමැති කෙනෙක් තමයි ජවහල් නේරු කියලා කියන්නේ. නේරුතුමා දේශපාලන විමසයෙන් රට තුළ ඇති වෙච්චේ කලබලකාරී ස්වභාවයෙන් අත්මිදෙන්න එයාගේ මානසිකත්වයේ අර ඇති වෙලා තිබුණු ආතතිය සංසිඳුව ගන්න ශ්‍රණයකින් ලංකාවට එනවා. ඇවිල්ලා වරලා ගිහින් සමාධි බුද්ධ ප්‍රතිමාගාව මහමෙවුනාවේ සමාධි බුද්ධ ප්‍රතිමාගාව ගිහිල්ලා වරලා භාවනා ඉරියව්වෙන් වාඩි වෙලා ඉන්නකොට ජවහල් නේරුතුමා කියනවා මට
इतने हिटपु विनाडी दहाय तुले मगे यार हिते संपूर्ण लुकु बरगति मे सहलु बावेट पत्तिला मट हितर लुकु सहनयाक लबुना केले वल्ला इतकोट ए सहनयाक लबुनु समाद बुद्ध प्रतिमावे आकृतियट मतमाई ए विधियट मतमाई मे शैलमे बुद्ध प्रतिमाव निर्माणय करन्न ओने केले वल्ला अदहसक केति उने ए अदहस तुलम मे इन्नकोट तमाई मे एक अम्मा केने मेके विशेषत्व वटिनागम तमाय मे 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 निर्माण करांड संपूर्ण मे मे लक्ष विशितुन हमारग मुदलाक संपूर्ण एक मे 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 पेत्त कीला कियान्ने इतामत अडुवादायन लाभी मे पौल जीवत् वेन्ने अपि मे दायक आदर एतकोट ए वागे तमंगे आदरणीय पुतुनुवन क्रियान्वित राजकारियट बेंदिल्ला हमुदा सेवेट बेंदिल्ला एकेन मिय परलुव गियाट पस्से ඒ අම්මා කල්පනා කරේ මට පුතා නැතිව මේ ලැබෙන සියලු දේවල් වලින් වටිනාකමක් නැහැ. ඒ නිසා සම්පූර්ණයෙන් මේ දරුවා වෙනුවෙන් රජයෙන් හරි වෙන සුබසාධනකින් හරි යම් කිසි මුදලක් ලැබුණා නම් ඒ සම්පූර්ණම ධනය ඒ දරුවාගේ පරලොව ජීවිතයට නැත්තම් එයාගේ අනාගත සුබසිද්ධියට මේ ඊළඟ ආත්ම භාවයට පුණ්‍යානුමෝදනා කරන්න තමයි මේ නිර්මාණය කළේ. එතනින් පස්සේ එතුමිය සිහිපත් කරපු විශේෂ කාරණයක් තමයි අපේ හාමුදුරනේ ඉතිහාසය තුළ ගොඩනගලා තියෙන දේවල් අවුරුදු දහස් ගාණක් අද පවතිනවා. ඉතින් මටත් උමනා වෙන්නේ මගේ පුතා වෙනුවෙන් මේ රටට ජාතියට ආගමට කරපු මේ මෙහෙවර වෙනුවෙන් මගේ පුතාටත් කවදාවත් මේ මුළු මේ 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 මිහිතලයේ මත මේක තියෙනකම් පුතාට පින් සිද්ධ වෙන්න ඕන මේ වාගේ ශෛලමය නිර්මාණයකින් සමාධි බුද්ධ ප්‍රතිමාවක් නිර්මාණය කරන්න ඕන කියන ආයාචනාව කළා සම්පූර්ණ වියදම අපේ හම්බුනේ සම්පූර්ණ වියදමේ යම්ම තමයි ලක්ෂ 23ක් මාර ලක්ෂ 23ක වියදමක් රට ජාතිය වෙනුවෙන් දශක ගාණක් තිබුණ යුද්ධේ නිමා කරන්න අපකප් වෙලා ඒ රට වෙනුවෙන් ජීවිතේ පරිත්‍යාග කරපු රණවීරවා සිහිපත් කරන්න මේ අම්මා පරිත්‍යාග කරන අපේ එතකොට ඒ කියලා කියන්නේ ඔය දැන් තව තව එකක් තියෙනවා නම මතකද මේ वर्तमान मेवागे हमुदावट गिहिल रट जाती जीवित पूजा कर ऊन तर कुरनाल डिस्ट्रिक्ट भाई गुडक अम्मलाट गुडक तातलाट मेवन यदस्तमंगे धरवे पहलवेन ගොඩක් අඩුයි අර සල්ලි මිල මුදල් දෙකපුවාම සමහර වෙලට අර දරුවා වෙනුවෙන් පුංචි දෙයක් කරලා වරලා සෑහීමකටපත් වෙලා එහෙම කටයුතු කරන යුගයක් තමයි අපි දකින්නේ දැන් අපි වෙහෙරක වරුණ මාතුකාව මැදින් නවත්තලා තව වෙලක් තැනකට යනවා අපි හඳුනේ මේක හරි මේ කියන්නේ සංවේදී කතන්දරයකටත් පෙරලෙනවා අම්මලා තම දරුවන් වෙනුවෙන් කුසේ තියාගෙන ඉන්න කාලේ පරිච්ඡේදය තුල කැපකිරීම කරනවා දරුවා මිය ගියට පස්සේ දරුවා ඓතිහාසිකගත වෙන ඉතිහාසගත වෙන වැඩකුත් කරනවා අර දරුවොත් धातु मंदिर धातु मंदिर गाव इंदगा इतर कथा दिगार धातु मंदिर गावटे गौर सुहां हंस वेडम कर कथा करावागे वत्मने अपे गौरवणीय नायक स्वामी वहांस निर्माण करपु धातु मंदिर अपयामदुरुने ऐतिहासिक गतेन वहांसे मेवन धातु मंदिर हदन है भाई पांसलिंग गुडाक मेहाट ऐ मेवागे धातु मंदिर निर्माण किरी मे अदहस मंतुल एतिउने मे गुडक्लावट मगे बलापुरुत्तम मंगर मे सिहिपत्कलावागे मटिका खुदकलाविला मगे जीविते अरे संसार गमनटु अमुनाकर निदहस मे निवन कियन परमार्थे साक्षात्कर गनीमे बलापुरुत्तिं टिका खुदकलाविला मे कले प्रदेशे टिका किट्टुवेंड मेवा कुटियक निर्माणय करला मे बुदुन वहांसे मिथिन वेडम करवला मिथिन बन भावना करगन मे स्थानीय बहुम निदहसे
වාසය කරන්න ඕනේ කියන බලාපොරොත්තුෙන් තමයි මේක නිර්මාණය කරන්න මේ අදහස් කරගත්තේ. ඒ වතාවත් ඒ විදිහට ඔබ වහන්සේ ළඟ ඉඳගෙන කරන්න දෙකට ගොඩ පුළුවන් හින්දා. ඔබ වහන්සේගේ මේ පන්සල ඇතුළේ ගත්තා මේ හොඳ නිර්මාණයක් තියෙනවා මේ ගල. ඔව්. ගලක් මේ පහනක් රැදවල් නැතුව දැල් වෙන පහනක්. ඔබ වහන්සේ පරිත්‍යාග කරා. පරිත්‍යාග කරේ මේ අපි හමුදාය වැඩ කරන දිමුතු කියලා පුතෙක් තමයි ඔක මේ පරිත්‍යාග කළේ. එයාගේ නිර්මාණයක් ඒ. අපේ අඳුන මේ ධාතුන් වහන්සේ වැඩව කර සිටිනකොට වැඩව කර සිටින්නේ මොන ධාතුන් වහන්සේ මේ මෙතන වැඩ ඉන්නවා මේ පොඩි මේ කරඬුවේ වැඩ ඉන්නවා මේ මුගලම් මහරහතන් වහන්සේගේ ධාතුන් වහන්සේ නමක් මේ ලොකු මේ කරඬුවේ වැඩ ඉන්නවා සර්වඥ ධාතුන් වහන්සේලා තුන් නමක් මේ අනුරාධපුරින් තමයි වැඩම කරන්න යෙදුනේ අද දවසේ විහෙරක වරුණ වැඩසටහනෙන් අපේ ගෞරවනීය සුවන් වහන්සේගේ වැඩමක සිටින මේ සීගිරි රජමහා විහාරස්ථානයේ වගතුග හොයාගෙන අපි අවසානයේ එනවා අපේ ගෞරවනීය සුවන් වහන්සේ නිර්මාණය කරන ධාතු මන්දිරය ගාවට. ඇවිල්ලා ඉවරලා ඉතින් ඔබටත් පුළුවන් අපිව බලන්න ඉන්න ඔබට පුළුවන් මේ ධාතු මන්දිරය ගාවට ඇවිත් ධාතු මන්දිරයට ඇවිල්ලා වැඳ උදාගෙන ඔබට මේ පින් මහිමේ රැස් කරගන්න. ඉතින් අපි තවත් මේ ඓතිහාසික විහාරස්ථානයේ වගතුග හොයන් නිසංසල පරිසරයකට යනවා අපි හැමෝම. දැන් අපේ හැමෝටම වහන්සේ අර ධාතු මන්දිරයේ අසලම නිර්මාණය කරලා තිබෙන සක්මන් භාවනා කිරීම සඳහා මේ ස්ථානේ. ඒ වගේම අපේ හැමෝටම මේ පිළිම වහන්සේලා නිර්මාණය කරලා තිබෙනවා. මේකේ මෙතන නිසංසල පරිසරයක ඔබ වහන්සේට මෙහෙම හිතුණේයි. මට හිතුනේ මේ දැන් මේ වගේ දෙයක් නිර්මාණය කරන්න ඕනේ කියලා වෙලලා දැන් මේ සම්බුද්ධ ශාසනයේ අග්‍ර ශ්‍රාවකයන් වහන්සේලා දෙනම උන්වහන්සේලා තිබුණු උන්වහන්සේලා තුළ තිබුණු ආත්ම ශක්තිය උන්වහන්සේලා තුළ තිබුණු ප්‍රඥාව මට හිතුණා මේ ස්වභාවික පරිසරයත් එක්කන් ස්වභාවික විදිහට නිර්මාණය කරපුවම ඒ වටිනාකම මේ සෙනසුනට නැත්තම් මේ භාවනා කරන මේ පරිසරයේ ස්වභාවික පරිසරයේ ලොකු ආලෝකයක් ඇති කරයි කියලා වෙන්නා. ඒ වගේම මේ පසකින් තියෙන ගල්තලාව මේ විශේෂත්වය තමයි මෙතන තියෙන මේ මම මේ ස්ථානයට එනකොට මෙතන තිබුණු එකම ස්වභාවික වශයෙන් නිර්මාණය වෙලා තිබුණු කිසිම දෙයකට හානියක් කළේ නැහැ වෙනස් කරේ නැහැ. ඒ ස්වභාවික පරිසරයේ තියද්දිම ඒ තුල නිර්මාණය කරන්න ඕනේ දේවල් මොනවද කියලා මගේ මේ හිත තුළ ඇති වෙච්චි ඒ සංකල්පනාවන් තමයි මේ විදිහට ලස්සනට මේ ප්‍රතිනිර්මාණය කරන්න අර මම මුලින් කියවා වගේම අර නිර්මාණය කරපු අර සංගමිත්තා මිහිණින් වහන්සේගේ නිර්මාණය කරපු ඒ තිත්තවැල්ලේ කසුන් නිරන්ද කියන කලාකරුවම තමයි මේ ටිකක් නිර්මාණය කරන. එතකොට මේ ගල් ස්වභාවිකව පිහිටලා තියෙන මේ ගල් මෙතන තිබුණා. ඒ ගල් තුළම තමයි ස්වභාවිකත්වයේ තුළ මේ බුදුරජාණන් වහන්සේ සිසිපතනාරාමේ මේ ධර්මදේශනා කරන විලාසය දැක්වෙන ප්‍රථම ධර්මදේශනාව මේ පිළිබිඹු කරන මේ ධර්මචක්‍ර මුද්‍රාව මම දැන් අර විහාරයේදී කියවන්නේ මේ වරද මුද්‍රාව කියලා. එතකොට මෙතන තියෙන්නේ මේ ධර්මචක්‍ර මුද්‍රාව. දැන් අපි අර සමාධි බුද්ධ ප්‍රතිමාවේ දැක්කේ සමාධි මුද්‍රාව. එතකොට මේ මුද්‍රාවෙන් තමයි මේ නිර්මාණය කරලා තියෙන්නේ මේ විදිහට මේ හස්තය මේ විදිහට තබාගෙන ඉන්න එකෙන් කියන්නේ මේ ධර්මචක්‍ර මුද්‍රාව. මේ කියන්නේ ඒකෙන් පිළිඹු කරන්නේ පළවෙනි මේ දම්සක් පැවතුම් සූත්‍ර දේශනාව. ඒ වටේට වැඩ හිටපු පස්වග තාපසයන් වහන්සේලාගේ පිළිම වහන්සේලා තමයි මේ නිර්මාණය කරලා තියෙන්නේ. ඔන්න අපි දැන් සීගිරි රජමහා විහාරස්ථානයේ වටේ හැමතැනම ඇවිදලා අපි හොඳ නිසංසල පරිසරයකට ආවා. පුදුදහම මෙන් හැම දෙයක්ම හිතට කයට නිසංසලයි වචනෙත් නිසංසල වෙනවා. ඉතින් අපේ හාමුදුරුව නිර්මාණය කරලා රජ සමයේ නිර්මාණය කරපු දේවල් අපි බැලුවා. අපේ ගෞරවනීය සුවන් වහන්ස මහන්සියෙන් නිර්මාණය කරා දායකයෙක් එක්ක එකතු වෙලා දායකයන්ට ස්තුතිවන්ත වෙනවා. ඒ වගේම මොකද ඒවන් දායක පිරිසක් එක්ක යනවට පුළුවන් අපේ හාමුදුරනේ මේ ගමන සාර්ථක කරගන්න. ඔබ වහන්සේ බුද්ධිමත්ව මේ ගමන් මගේ හරි ඉතිහාසගත ගෞරවනීය නායක සුවන් වහන්සේ නමක් වලට පරිවර්තනය වෙනවා අපිට. ඒ කියන්නේ අපි සිතන දේනේ අනිත් අය සිතන දේ කුමක් වුවත් අපි ඔබ වහන්සේට කියන්නේ එහෙමයි. ඔබ වහන්සේට චිරාත් කාලයක් මේ ශාසනය රැකගන්න ශක්තිය ධෛර්ය ලැබේවයි කියලා අපි අපේ හැමදෙරුවෙන් දැන් මේ ඉතිහාසය ගැන කතා කරලා මට ඉතිහාසෙ මදි මේ සීගිරි රජමහා විහාරස්ථානේ. ඔබ වහන්සේගේ දැනුම හැටියට රජමහා මේ විහාරස්ථානේ ඉතිහාසය ගැන අපේ හැමදෙරුවෙන් චුට්ටක් අපි කතා කරමු. ඓතිහාසික රත්ගල්ලියගම සීගිරි රාජමහා විහාරස්ථානය කියලා කියනකොට අනුරාධපුර මුල් යුගයේට නෑකම් කියන විහාරස්ථානය. ඒ කියලා කියන්නේ අනුබුදු මිහිඳු මහරහතන් වහන්සේ ලංකාවට බුද්ධ වර්ෂ
237 ලංකාවට වැඩම කරලා මේ උන්වහන්සේ දේවානම්පියතිස්ස රජුරුත් එක්කන් මේ සම්බුද්ධ ශාසනය ගොඩනගන්න ආරම්භ කරපු පළවෙනි පියවරේ එක විහාරස්ථානයක් හැටියට තමයි මේ සීගිරි රාජමහා විහාරස්ථානය හඳුන්වන්නේ. ඒකට ඓතිහාසික මූලාශ්‍රමයේ සාධක මම ඔබලට මුලින් පෙන්නුවා. එතකොට මේ විහාරස්ථානයේ මුල් කාලේ හඳුන්වලා තියෙන්නේ රජගල කියලා. රජගල. ඔව් රජගල. මේ හරි අපූර්වයි මේ විහාරස්ථානයේ තියෙන භූගෝලීය පිහිටීම. එහෙමයි. මේ භූගෝලීය පිහිටීම ගත්තාම මේ රත්ගල්ලේගම කියලා කියනකොට මේ ජනාවාස වෙච්ච ගමක් නැහැ. මේ රත්ගල්ලේ ගම කියලා කියන්නේම මේ විහාරස්ථානයට තමයි. එතකොට මේකේ තියෙන මේ විශේෂත්වය තමයි මේ භූගෝලීය පිහිටීම ගැන බලපුවාම මේ සතර දිසාවෙම උසම ස්ථානයේ තමයි රජුරු මේ භූමිය තෝරාගෙන තියෙන්නේ මේ විහාරස්ථානය ගොඩනගන්න. එතකොට මේ මුල් කාලේ මේ විහාරස්ථානය හඳුන්වලා තියෙන්නේ රජගල කියලා. රජගල කියලා කියේ රජුරු මේ විහාරස්ථානයක් ගොඩනගන්න සුදුසු භූමියක් පරීක්ෂා කරනකොට රජුරු ඉස්සරෝම් පියවර තබපු තැන තමයි මේ රජගල කියලා කියේ. ඊට පස්සේ රජුරු මේ ස්ථානයට ඇවිල්ලා මේ විහාරස්ථානයක් හදන්න සුදුසු භූමියක් බලලා මේ හතර දිසාවෙන් මේ උසම පිහිටලා තියෙන මේ භූමිය තෝරාගෙන මෙතන විහාරස්ථානය ගොඩනගලා මේක පූජා කරලා තියෙන්නේ මහරහතන් වහන්සේලාට. ඒ නිසා අර රජගල කියන එක පසුකාලීන විවහාරයත් එක්කන් රහත් ගල බවට පත් වෙලා තියෙනවා. රහතන් වහන්සේලාට වැඩවාසය කරන්න ෂේම භූමියක් වෙච්ච නිසා මේක රහත් ගල කියලා හඳුන්වලා තියෙනවා. පසුකාලීනව විවහාරයත් එක්කන් මේක එතනින් පස්සේ හඳුන්වලා තියෙන්නේ මේ රජ්ජල්ලේගම කියලා වරලා. ඒ කියන්නේ ජයන්නත් එකයි රජ්ජල්ලේගම කියලා. රජ්ජල්ලේගම. ඊට පස්සේ පසුකාලීන මේ විවහාර භාෂා පෙරළියත් එක්කන් මේක වර්තමානයේ වෙනකොට රත්ගල්ලේගම සීගිරජ මහ විහාරය කියන තැනට අද මේ විහාරයට පත් වෙලා තියෙනවා. එතකොට අපි හඳුන්නේ දැන් ඒ ඉතිහාසයේ ඒකයි කතාව. ඔබ වහන්සේ ගැනත් අපි කතා කරන්න. ඔබ වහන්සේ දැන් පැවිදි වෙලට පත් වෙලා කොච්චර කාලයක් විතරද? මම පැවිදි වුණේ 1987 3 වෙනි මාසේ 25 වෙනිදා. ඒක એટલે කියන්නේ දැන් අවුරුදු 30කට වැඩි කාලයක් මේ පැවිදි ජීවිතය තුළ අවුරුදු 13 වෙනි තමයි පැවිදි ජීවිතයට එළඹෙන්නේ. පරිවිනාධිපති වහන්සේ නමක් විදිහට කටයුතු කරනවා මේ පිරිවෙනේ. ඔව් මේ පිරිවෙනේම. එතකොට දැන් මේ ඉතිහාසයේ ලියවෙනකොට මේ රාජධානියකට උරුමකම් කියන පන්සලක ඔබ වහන්සේ වැඩම කර සිටමින් මේ වාගේ නිර්මාණ කරනවා. එතකොට ඔබ වහන්සේට ඉස්සරහට තියෙන බලාපොරොත්තු ශාසනය වෙනුවෙන් කරන්න ඕන බලාපොරොත්තු මොනවද ඔබ වහන්සේට? ඉතින් සම්බුද්ධ ශාසනය වෙනුවෙන් තවත් මට මේ ගතේ හිතේ හයි හත්තේ තියෙන කාලේ මේ ප්‍රදේශයේ තුල ජීවත් වෙන මේ අහිංසක බෞද්ධ ජනතාවට මේ දායකයන්ට ඔවුන්ගේ සමාජ සුබ සාධනය වෙනුවෙන් ඔවුන්ගේ දුක් කන්නලව් වෙනුවෙන් අනාගතය තුළ ඔවුන්ට තමන්ගේ එදිනෙදා ජීවිතයේ මූලික අවශ්‍යතාවයන් ඉන්දියන්ට හරියට පාරක් තුටක් මේ ප්‍රදේශවල ඔයාලා එනකොට දකින්න ඇති. ඒකට වාහනයකටවත් යන්න බැරි මට්ටමට තමයි පාරවල් ටික තියෙන්නේ. හැබැයි මේ ආසනය ගත්තාම යාපහුව පුරවරේ රාජධානිය තුළ ගත්තාම මේ යාපහුව ආසනය ගොඩාක් මැතිවිදුරු මන්තිවරු බිහි වුණා. නමුත් මේ අහිංසක දුගී දුප්පත් ගම්වැසියන්ගේ දුක් කඳුනාවන් වලට ප්‍රශ්න වලට ඇහුම්කන් දුන්නු පිරිස ගොඩක් අඩුයි. ඉතින් ඒ නිසා අනාගතය තුළ බලාපොරොත්තුවක් තියෙන මේ ප්‍රදේශයේ දැන් මේ අපි නිර්මාණය කරපු ඇස TV බෞද්ධ නාලිකාවත් එක්කන් මේ මාධ්‍ය සහෘදයන් එක්කන් එකතු වෙලා මේක ගොඩනගලා මේ ප්‍රදේශය තුළ ඉන්න ජීවත් වෙන දුගී දුප්පත් අහිංසක මිනිස්සුන්ගේ එදිනදා ජීවිතයේ තමන්ගේ ප්‍රශ්න කියාගන්න බැරි දේවල් පිළිබඳව ඇහුම්කන් දීලා අපි ඉදිරියට මේ සුවිශාල සමාජ මෙහෙවරක් මේ ගම රට වෙනුවෙන් ශාසනය වෙනුවෙන් කරන්න තමයි මගේ බලාපොරොත්තුව තියෙනවා. SATV නාලිකාවේ ප්‍රධාන ගෞරවනීය ස්වාමීන් වහන්සේ භික්ෂු වාට්ටුවක් නිර්මාණය කරන මහව දිසාරෝහලේ ඔබ වහන්සේ. ඊට පස්සේ අපි SATV නාලිකාවෙන් මෙහෙවරක් උදෙසා අහිංසක දුප්පත් අපේ අය අපේම අය හොයාගෙන ගිහින් අපි ගෙවල් හදලා දෙනවා. ගෙවල් හදලා දෙන්නෙත් ඔබ අපිව බලන් ඉන්න ඔබව අපිව එකතු කරගෙන අපිට ආදරූපකාර කරන සල්ලි වලින් අපි ගේ හදනවා.
गेवल हदला हेम हेम देवल करना इतकोट दें अभी एस टी वी नालिका विशेषात्य दी कथा विनम फिरला विहरक वर्ण वेड़सटा विशेषात्य तब आप गौरव नायक स्वान्नास तम एस टी वी नालिका भी प्रधान स्वान्नास विद्य खटयुत करा ये मम एवागम अपीट हेमतीसम रूपराम दिन आप अजीत हेम वेडसटन कपी मे हदला अपीट रूपराम युत करण आप कैमरा शिलिया अजित्न्न हेम වැඩසටහනේ අපි දියත් කරනකොට අපේ හාමුදුරුවනේ අපි අපිට හොඳ සතුටුදායක ගමන්මගක් තියෙනවා මේ අපිට හොඳ හිතර සතුටුදායක දෙයක් තියෙනවා අපි ඇසටිවි නාලිකාවෙන් බෞද්ධ නාලිකාවෙන් අර කතන්දරයට කියන අපි විකඩම් පෙන්වන්නේ නෑ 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 අපි පෙන්වන්නේ අපේ සමාජය ගත කරන අධ්‍යාපනය පැත්තෙන් ඕනම දෙයක් ගන්න පුළුවන් එතකොට හිතට සුවදායක දේවල් ඕන දෙයක් ගන්න පුළුවන් පිරිතේ සිට බෞද්ධ ආගමික වතාවත් කරන දේවල් ගන්න පුළුවන්. ඒ වගේම අධ්‍යාපනයේ හදාරන ඉතිහාසය ගැන හදාරන අපේ දරුවන්ට ඉගෙන ගන්න දෙයක් උවහන්සේ අපි එකතු වෙලා කරනවා. ඒ ගැන පොඩ්ඩක් අපි දැන් අපි ගත්තාම දැන් අන්තර්ජාලය ගත්තාම අපිත් දකිනවා සමහර වීඩියෝ සමහර දේවල් බලනකොට ඒ වගේ බලලා ඉවරනාට පස්සේ ඉතුරු වෙන දෙයක් නැහැනේ. නැහැ. निर्माण बलपुहम बलनाट पास निर्माण අපි හැම වැඩසටහනක්ම බොහොම අර්ථවත් විදිහට සමාජයට දරුවන්ට වැඩිහිටියන්ට සියලු දෙනාටම යම්කිසි අර්ථයක් අවබෝධයක් දැනුමක් ගන්න විදිහට තමයි අපි මේ වැඩසටහන් පෙළගස්සලා තියෙන්නේ නිර්මාණය කරලා තියෙන්නේ. ඒ නිසා මම හිතනවා ඉතින් ඒක අපි බලාගෙන ඉන්න ඇසටීවි ප්‍රේක්ෂකයෝ මේ හරියටම මේක දැකලා බලලවලලා හරියටම මේ සබුද්ධිමත්ව මේ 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 මේක විනිශ්චය කරලවලලා මොකද්ද හොඳ කියන දේ මේ තෝරලා ගණේ කියලා මොකද බුදුහාමුදුරුත් කියලා තියෙනවානේ මේ අසාරේ සාර මතිනෝ සාරේ චාර් සාර දස්සිනෝ තේ සාරං අධිගච්ඡanti සම්මා සංකප්ප ගෝචරා කියලා නේද සරු දේ මොකද්ද නිසරු දේ මොකද්ද කියලා වරලා අපිට තෝරලා බේරලා ගන්න පුළුවන් හැකියාව අපිට තියෙන්න ඕනේ හරියට නිකන් අර හංසයා මේ මේ දියෙන් කිරිවෙන් කරලා මේ ගන්නවා කියලා කියන්නේ ඌට එහෙම සුවිසිරි හැකියාවක් තියෙනවා ඒ වාගේ මම සියලු දිනාටම සිහිපත් කරනවා ඔබත් ජීවිතය තුළ මේ ජීවත් වෙන කෙටි කාලය තුළ මේ තමන්ගේ ජීවිතයට හරවත් දේවල් මේ සරුනිසරු කියන කාරණා දෙකම තැම්පත් වෙලා තියෙන මේ සමාජයේ නැමැති පොකුණෙන් මේක මොකද්ද හොඳ දේ සරු දේ නිසරු දේ කියලා වල තෝරලා ගන්න ඔබට අවස්ථාව තියෙනවා මේ ඇස තී විනාලිකාවේ ගෙන එන මේ වීඩියෝ දර්ශන තුලින් सरु निसरु दे तोरा गेन होंदम दे अरगेन अभी एन्ने बौद्ध नालिकावक विदियट बौद्ध नालिकावें अभी हेमदाम होंदम दे अरगेन होंदम मे रटट जातियट मे परिसरट आदरे करन मिनिसु निर्माणे करन अपे हामुदुरुने अभी सूदन वेलायि इतिन ए सूदन वेन वेलावेत मेयत् इन्न अपित एक्क इतिन हेमदाम होंदम दे अरगेन रसम दे अरगेन एसटीवी बौद्ध नालिकाव अयत् होंद तनेकिन हम्बेनवत् एक्कम अपि अद वेडसटहन दियत् कले एसटीवी विहेरक वरुण वेडसटहन इतिन आये हों दवसक हम इट सलस आगे अभी अदट समुगण अपे हम अवसर सीलुदनाटम तेरव सर आयुर्वाणी चानल सादर पीलिगा नाव तुम वीडियो उबलांगट के सूदान इसे नाम वह पल सब्सक्राइब बटन एको बन उबट पुलवान नाव तुम वीडियो बलागान अपे चैनल